මේ දවස්වල Microsoft එකේ ඔෆර් එකක් යනවා. Microsoft 365 Premium එකයි LinkedIn Premium එකයි ස්ටුඩන්ට් ලට මාස 12කට ෆ්‍රී ගන්න පුළුවන්. ඔයාලට ඕන වෙන්නේ ස්ටුඩන්ට් ඊමේල් එකකුයි පේමන්ට් කාඩ් එකකුයි විතරයි. මම මේ බ්‍රවුසර් එකේ දාලා තියෙන ලින්ක් එකට ගිහිල්ලා ඒක කොපි කරගෙන මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඒක sign up now to access your benefits කියන බටන් එක ක්ලික් කරන්න. එතකොට ඔයාලව රීඩිරෙක්ට් වෙනවා තව පේජ් එකකට. එතන sign up button එක ක්ලික් කරන්න. ඔයා Microsoft account එකට ලොග් වෙලා නැත්තම් එතනදී Microsoft එකට ලොග් වෙන ප්‍රොසෙස් එක යන්න වෙනවා. මෙතනදී චෙක් අවුට් පේජ් එකට රීඩිරෙක්ට් වුණාට පස්සේ ඔයාලට පේමන්ට් මෙතඩ් එක ඇඩ් කරගන්න තියෙන්නේ. ඊට කලින් මතක ඇතුව ඔයාලගේ කන්ට්‍රි එක ශ්‍රී ලංකාව විදියට වෙනස් කරගන්න. මෙතනින් ලිස්ට් එකෙන් තෝරලා ඒක ඕකේ කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතන පේමන්ට් මෙතඩ් එක ඇඩ් කරන්න පුළුවන්. නැත්තම් මේ පේජ් එක ලෝඩ් වුණාට පස්සේ ඔයාලට මෙතන චෙක් බොක්ස් එක ක්ලික් කරලා ඊට පස්සේ නෙක්ස්ට් දීලා එතකොට ඔයාලට පෙන්නනවා එලිජිබල් පේමන්ට් මෙතඩ්ස් මොනවද කියලා. ලංකාවට තියෙන්නේ ක්‍රෙඩිට් හෝ ඩෙබිට් කාඩ් එකක්. ඒක මෙතනින් ඇඩ් කරගන්න පුළුවන්. ඩීටේල්ස් එක දාලා ඒක ඇඩ් කරලා සේව් බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලව රීඩිරෙක්ට් වෙනවා ස්ටුඩන්ට් ඊමේල් එක ඇඩ් කරන තැනට. එතනදී ඔයාලට පුළුවන් ස්ටුඩන්ට් ඊමේල් එක දාලා ඊට පස්සේ වෙරිෆිකේෂන් ඊමේල් එකක් ඔයාලගේ මේල් එකට යනවා. ඒකෙන් ඔයාලට මේ ඔෆර් එක වෙරිෆයි කරගන්න පුළුවන්. එතකොට එතනින් තමයි කම්ප්ලීට් වෙන්නේ. ඊට පස්සේ ඔයාලට 12 month free Microsoft 365 Premium එක වෙලම ලැබෙනවා. හැබැයි LinkedIn Premium එක ලැබෙන්න සතියක් විතර යනවා. මේකෙදි ඉන්ක්ලූඩ් වෙනවා 1 to 6 people use කරන්න පුළුවන්. එකපාර 5 users වලට ලොග් වෙන්න පුළුවන්. 6 terabyte cloud storage එක ලැබෙනවා. ඒ වගේම Microsoft Copilot highest usage limit ලැබෙනවා. ඉතින් මේක තමයි ඔෆර් එක. ඔයාලා try කරලා බලන්න මතක ඇතුව මාස 12කට පස්සේ ඊට කලින් මේ ඔයාලගේ පේමන්ට් මෙතඩ් එක අයින් කරගන්න. මොකද ඊට පස්සේ ෆ්‍රී ට්‍රයල් එක එන්ඩ් වුණාම රුපියල් 7099ක් මාසෙකට ඔටෝමැටිකලි බිල් වෙනවා. ඒක තමයි ඔෆර් එක. Thank you.